මෙරටට පමණට වඩා ප්‍රජාතන්ත්‍රවාදී අවශ්‍ය නොවන බව බොදුබල සේනා සංවිධානය පවසනවා. එම සංවිධානයේ මහලෙකම් පූජ ගලකුඩ අත්තේ ඥානසාර හිමියන් මේ බව සඳහන් කළේ අද පෙරවරුවේ කොළඹදී පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී. අපි මේ රටේ ජනාධිපතිවරයාට කියනවා ඒ විධායක බලතල පාවිච්චි කළා තමසලා ආණ්ඩුවක් හදාගන්නෝ මෙන්න මෙච්චර ඇමති මණ්ඩලයේ මේ ප්‍රජාතන්ත්‍රවාදය කිය කියා මේ බටහිරයි යුරෝපයේ අරහෙම්මෙන් ආපු අටවගෙන ඉන්න මේ හිවල් සංවිධානවල උන් කියන විදිහට මේ රට කරන්න ගියොත් අපිට රටක් නැති වෙනවා අවම තරමින් මේ පන්සලක් ගෙනියන්න බෑ අපිට ප්‍රජාතන්ත්‍රවාදයේ ඕනට වඩා තියාගෙන ගියොත් එක්කෝ මේක රනිල්ට කරන්න දෙන්න ඕන එහෙම හි ඇඟිලි ගහන්න නැතු එක්කෝ මහින්ද මහත්තයට මේක දීලා සිරිසේන මහත්තයල එක පැත්තකට වෙලා හරි මේක එක්කෝ ඇති කරන්න හරි නැති කරන්න හරි ආණ්ඩුවක් ඕනේ දැන් බලන්න මතවාදේ ප්‍රතිඵල තමයි අපි පෙබ්‍රවාරි 10 වෙනිදා දැක්කේ. එතකොට පණිවිඩයක් දීලා තියෙන දැන් අර මේක මේ එක එක්කෙනාට බල්ටි ගහන දීපු එකක් නෙවෙයි මේ. ඒකෙන් මේ කවුරුවක්වත් මේ ඩෝන් යන්න ඕනේ නැහැ. දැන් වැදගත් ඍජු නායකත්වයක් යටතේ රටේ මිනිස්සු වෙනුවෙන් වැඩපිළිවෙලක් හදන එක. අපි දන්නේ ඒක UNP ද ශ්‍රී ලංකාවද මොකද්ද කියලා.